ඔන්න ඔයාලට දෙන්න පුංචි නිවුස් එකක් මං ළඟ තියෙනවා. ඉතින් ඔන්න මගේ දෙවනි ඔෆිෂියල් මියුසික් වීඩියෝ එක ළඟදීම රිලීස් වෙන්න නියමිතයි. ඉතින් මේ මියුසික් වීඩියෝ එක ටිකක් වෙනස් විදිහේ අලුත් අත්දැකීමක් වෙයි ඔයාලට. ඔයාලා දිගටම මගේ channel එකත් එක්ක රැඳිලා හිටියොත් ඒකේ අලුත්ම updates ඔයාලට බලා ගන්න පුළුවන්. So stay tuned guys. My new song will be released very soon. Hi my dear lovely students. How are you? I hope you're doing really well. Let me know that in the comment section. I always love to read your comments guys. ඉතින් ඔන්න අද මම අලුත් lesson එකක් අරගෙන ආවා. මේ lesson එක හරහා මම ඔයාලට කියලා දෙනවා English learners ලා ගොඩක් confuse වෙන තැනක් ගැන. ගොඩක් වෙලාවට English learners ලා ගොඩක් වෙලාවට beginners ලාගේ අතින් මේ වැරද්ද සිදු වෙනවා වැඩි. ගොඩක් වෙලාවට එයාලා do you සහ are you වැරදි විදියට තමයි භාවිතා කරන්නේ. do යෙදෙන්න ඕන තැන්වලට are යොදනවා, are යෙදෙන්න ඕන තැන්වලට do යොදනවා. ඉතින් මෙන්න මේ දෙක පටලගෙන තමයි use කරන්නේ. මේ දේ හරිම සරල දෙයක්. හැබැයි ගොඩාක් අය වරද්දනවා. සමහර වෙලාවට මම දැකලා තියෙනවා මගේ comment section එකෙත් do you සහ are you වරද්දලා කමෙන්ට් කරලා තියෙන අවස්ථා. ඉතින් ඒකම නිසා තමයි මම හිතුවේ මේ ලෙසන් එකෙන් වීඩියෝ එකක් ගේන්න. ගොඩක් අය මට ඇහිලා තියෙනවා මම දැකලා තියෙනවා මේ මිස්ටේක් එක කරනවා. ඉතින් කවදාවත් මේ දේ වරද්ද ගන්න එපායි. මේ ලෙසන් එක හරහා ඔයාලා හොඳට do you සහ are you අතර තියෙන වෙනස හඳුන ගන්න, මොන වගේ අවස්ථාවන් වලදීද අපි do you භාවිතා කරන්නේ, මොන වගේ අවස්ථාවන් වලදීද අපි are you භාවිතා කරන්නේ කියන එක ඔයාලා හොඳට මේ ලෙසන් එක හරහා ඉගෙන ගන්න. මේ do you සහ are you කියලා කියන්නේ question forms in present tense. Present tense එක සරල වර්තමාන කාලයේ යටතේ තියෙන question form එකක්. ඒ කියන්නේ ප්‍රශ්න අහන විදිහක් තමයි මේ are you සහ do you කියලා කියන්නේ. මේ simple present tense යටතේ ප්‍රශ්න අහන විදිහක්. කියලා දැනට සරලවම මතක තියාගන්න. මුලින්ම අපි බලමු අපි are you භාවිතා කරන්නේ මොන වගේ අවස්ථාවන් වලදීද කියලා. අපිට are you භාවිතා කරන්න පුළුවන් noun එකක් එක්ක. නාම පදයක් එක්ක. ඒ වගේම adjective එකක් එක්ක. නාම විශේෂණයක් එක්ක. ඒ වගේම මොනවා හරි phrase එකක් එක්ක තව වචන කාණ්ඩයක් සමග උනත් අපිට are you භාවිතා කරන්න පුළුවන්. මුලින්ම බලමු අපි noun එකක් එක්ක කොහොමද are you භාවිතා කරන්නේ කියලා. මම අහනවා are you a professional YouTuber? Are you a professional YouTuber? ඔයා වෘත්තීමය වශයෙන් YouTuber කෙනෙක්ද? ඔයාගේ වෘත්තියද YouTube කියලා කියන්නේ. හරි? එතනදී ඔයා YouTuber කෙනෙක්ද? YouTuber කෙනෙක්. එතන ඒක noun එකක්. Are you a student? ඔයා ශිෂ්‍යයෙක්ද? එක ශිෂ්‍යයෙක්. A student. Are you a student? Are you a student? ඔයා ශිෂ්‍යයෙක්ද? මේවා nouns. හරි? එහෙනම් අපිට are you noun එකක් එක්ක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට අවශ්‍ය නම් are you adjective එකක් එක්ක නාම විශේෂණයක් එක්ක භාවිතා කරන්න පුළුවන්. For example, are you Sri Lankan? ඔයා ශ්‍රී ලාංකිකයෙක්ද? ශ්‍රී ලාංකිකයෙක්, Sri Lankan මේක adjective එකක්. Are you Sri Lankan? ඔයා ශ්‍රී ලාංකිකයෙක්ද? ඔන්න එහෙනම් අපිට are you නාම විශේෂණයක් එක්ක එහෙමත් නැත්නම් මේ adjective එකක් එක්කත් use කරන්න පුළුවන්. අවසාන අවස්ථාව තමයි යම්කිසි phrase එකක් එක්ක යම්කිසි වචන කාණ්ඩයක් එකතුණු පුංචි වාක්‍ය කොටසක් එක්කත් අපිට are you භාවිතා කරන්න පුළුවන්. Are you in the classroom? ඔයා පන්තියේදී ඉන්නේ. Are you in the classroom? මෙතනදී in the classroom. මෙතනදී අපි preposition එකක් භාවිතා කරලා තියෙනවා in කියලා. The කියන අපි article එක use කරලා තිනවා. classroom කියන පොඩි place එකක name එකක් භාවිතා කරලා තියෙනවා. මේ දේවල් එකතු කරගෙන අපි යම්කිසි phrase එකක් ගොඩනගාගෙන තියෙනවා. ඒ කියන්නේ in the classroom. පන්ති කාමරයේ in the classroom. මෙතන වචන කිහිපයක් තියෙනවානේ. එතකොට එන්නේ මේ වගේ එකකට වචන කාණ්ඩයකින් සැදුම්ලත් පුංචි වාක්‍ය කොටසකට අපි phrase එකක් කියලා කියනවා. phrase එකක් එක්කත් එහෙනම් අපිට are you භාවිතා කරන්න පුළුවන්. are you in the classroom? ඔයා පන්තියේදී ඉන්නේ. අපි are you noun එකක් එක්ක යෙදෙන තවත් sentences කිහිපයක් බලමු. Are you a doctor? ඔයා වෛද්‍යවරයෙක්ද? Are you a doctor? Are you a doctor? Are you a manager? ඔයා manager කෙනෙක්ද? Are you a manager? ඔයා කළමනාකරුවෙක්ද? Are you a manager? Are you a girl? ඔයා කෙල්ලෙක්ද? Are you a girl? ඒ වගේම මම කිව්වා අපි are you භාවිතා කරනවා කියලා adjective එකක් එක්ක. Are you kind? Are you kind? ඔයා කරුණාවන්තයි. කරුණාවන්තයි කියලා කියන්නේ නාම විශේෂණයක්. adjective එකක්. Are you tired? ඔයාට මහන්සිද? Are you tired?
tired. මෙතන tired කියලා කියන්නේ මෙතන ed තිබ්බා කියලා මේක ක්‍රියාපදයක් වෙන්නේ නැහැ. tired කියලා කියන්නේ මෙතන adjective එකක්. Are you tired? ඔයාට මහන්සිද? Are you tired? Are you tired? ඔයාට මහන්සිද? Are you hungry? ඔයාට බඩගිනිද? Are you hungry? මෙතනදී අපි යම්කිසි condition එකක් ගැන අහනවා. යම්කිසි තත්වයක්. එයා මොන වගේ situation එකකද දැන් ඉන්නේ? Are you hungry? ඔයාට බඩගිනිද? Are you tired? ඔයාට මහන්සිද? ඔයා මොන වගේ තත්වයකද මොන වගේ condition එකකද මේ වෙලාවේ ඉන්නේ කියලා අහද්දි තමයි මෙතනදී මේ are you use කරලා තියෙන්නේ. ඒ වගේම මම මෙහෙම අහනවා where are you? කොහෙද? Where are you? Are you in the school? ඔයා පාසලේද ඉන්නේ? Are you in the school? Are you in the supermarket? ඔයා supermarket එකේද ඉන්නේ? Are you in the supermarket? Are you in the supermarket? Are you near the post office? Are you near the post office? ඔයා post office එක කිට්ටුවද ඉන්නේ? Near the post office මේ යම්කිසි phrase එකක් වචන කාණ්ඩයක් අපි are you වලට පස්සේ භාවිතා කරලා තියෙනවා. දැන් are you යොදන විවිධ ක්‍රම තිබුණානේ. හැබැයි අපි do you use කරද්දී noun එකක් adjective එකක් phrase එකක් එක්ක ඔහොම use කරන්න බෑ. අපි do you use කරනවා නම් ඊට පස්සේ අනිවාර්යෙන්ම අපිට verb එකක් තියෙන්නම ඕන. Do you like him? ඔයා ඔහුට කැමතිද? Do you like him? Like කැමති. මෙතන කැමති වෙනවා කියන ක්‍රියාපදය අරගෙන තියෙනවා. Do you like? ඔයා කැමතිද? ඔයා කැමතිද? Do you like him? Do you sing? ඔයා ගායනා කරනවද? Sing ක්‍රියාපදයක්. Do you sing? Do you swim? ඔයා පිහිනනවද? Do you run? ඔයා දුවනවද? Do you read newspapers? ඔයා පත්‍ර කියවනවද? මෙන්න මේ විදිහට අපිට verb එකක් එක්ක do you use කරන්න පුළුවන්. Do you use කරද්දී අපිට අනිවාර්යෙන්ම ඊට පස්සේ verb එකක් use කරන්නම සිද්ධ වෙනවා. මෙන්න මේ අවස්ථාව බලන්න. Do you like to play cricket? එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් do you like playing cricket? Do you like? එතනට එනකන් හරි. අපි do you වලට පස්සේ ක්‍රියාපදයක් අරගෙන තියෙනවා. Do you like to play cricket? සෙල්ලම් කරන්න. cricket සෙල්ලම් කරන්න ඔයා කැමතිද? To play cricket. මෙතනදී do you like කැමති කියන ක්‍රියාපදය තියෙනවා. කැමති වෙනවා කියන ක්‍රියාපදය තියෙනවා. ඊට පස්සේ play කියන ක්‍රියාපදයක් තියෙනවා. සෙල්ලම් කරනවා කියන ක්‍රියාපදයක් තියෙනවා. like සහ play කියන ක්‍රියාපද දෙකම අපිට එකම අවස්ථාවක දෙක එක ළඟ තියන්න බෑ. ඒ නිසා අපි to කියන preposition එකේ එක මැද්දට දාලා තියෙනවා. Do you like to play cricket? ඔයා cricket සෙල්ලම් කරන්න කැමතිද? එහෙම නැත්නම් අපිට අහන්න පුළුවන් do you like playing cricket? like සහ play එක තැන තියන්න බෑ. එක විදිහේ base verb දෙකක් ක්‍රියාපදයක infinitive form එක ළඟ තියන්න බෑ. හරි? base form එක ළඟ තියන්න බෑ. like play කියන්න බෑ. Do you like play cricket කියන්න බෑ. එක්ක do you like to play cricket වෙන්න ඕනේ. එහෙමත් නැත්නම් do you like playing අවසාන ක්‍රියාපදයකට ing form එකක් එකතු කරලා gerund form එකක් හදා ගන්න ඕන. අපි ඔය do you like to play cricket කියන එක infinitive form එක කියලා කියනවා. to infinitive කියනවා. Do you like playing කිව්වහම ඒක gerund form එක කියලා අපි හඳුන්වනවා. අර ing form එකත් එක්ක තියෙන එක ඔය gerund form එක කියලා හඳුන්වනවා. ඔයාලා මතක තියාගන්න ඕන දේ තමයි අපිට කිසිම වෙලාවක මේ base verb දෙකක් එක තැන තියන්න බෑ. like, play ඒ වගේ ක්‍රියාපද දෙකක් එක තැන තියන්න බෑ. read, write එක තැන තියන්න බෑ. එක්ක to මැදට එන්න ඕනේ. එහෙමත් නැත්නම් අවසාන ක්‍රියාපදයේ අගට ing form එක එකතු වෙන්න ඕන. හරි මේකට කියන නම් දෙක තමයි to infinitive සහ gerund form එක කියලා කියනවා. ඉතින් මේ නම් දෙක ගැන වැඩි හිතන්න එපා. මම ඔයාලට වෙනම lesson එකක් upload කරන්නම් to infinitive සහ gerund form එක ගැන. මොකද මේ to infinitive gerund form කියලා කියන්නේ නිතරම අපේ අතින් සිදුවන වැරද්දක්. මේවා වැරදි විදිහට use කරනවා. ඒ වගේම නිතරම මේවා use කරන්න වෙනවා. use කරන්න වෙන නිසාම වැරදි විදිහට තමයි හැමෝම use කරන්නේ. ගොඩක් අය වරද්දන තැනක් මේක. ඉතින් ඔයාලට to infinitive gerund form ගැන ඉගෙන ගන්න ඕන නම් පහළ comment section එකේ comment එකක් දාගෙන යන්න. ඊළඟ වීඩියෝ එකෙන් මම to infinitive සහ gerund form එක ගැන ඔයාලට කියලා දෙන්නම්. So see you soon in my next videos guys. Bye. Lots of love for you.